ලදසෙනු උණුසුම් පුවත් ඔබ වෙත ගෙනෙන අපගේ YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් වාර්තාව තවත් විශේෂ පුවතක්. අරගල කරුවන් වෙනුවෙන් වෙනම ස්ථානයක් ලබා දීමට තමන් දැනුම් දුන් බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සඳහන් කරනවා. පිටකොටුව මැනින් වෙළඳසල් අසල පිහිටි පාවෙන වෙළඳ සංකීර්ණය අරගල කරුවන් වෙනුවෙන් වෙන් කිරීමට සැලසුම් කර ඇති බවද ජනාධිපතිවරයා මෙහිදී සඳහන් කළා. කැමැති නම් එයට රනිල් ගෝගම ලෙස නම තබා ගන්නා ලෙසද ජනාධිපතිවරයා අරගල කරුවන් සමග පැවති සාකච්ඡාවේදී ප්‍රකාශ කළ බව ජනාධිපතිවරයා වැඩිදුරටත් සඳහන් කරනවා. සර්වපාක්ෂික ආණ්ඩුවක් පිහිටුවීම සඳහා සමගි ජනබලවේගය සමග ජනාධිපති ලේකම් කාර්යාලයේදී පැවති සාකච්ඡාවේදී ජනාධිපතිවරයා මේ බව සඳහන් කර සිටියා. මෙවැනි උණුසුම් පුවත් ලදසැනින් දැනගැනීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා.